අයියයි නංගියයි එකතු වෙලා අද අපි හදන්න යන්නේ වර්ණවත්ම ආර්ට් මැජික් එකක්. මේක බලන්න හරිම ලස්සනයි. අවශ්‍ය දේවල් හරිම සරලයි. අපිට ඕන වෙනවා සබන් දිය කරපු වතුර ටිකක් හරි සබන් කුඩු ටිකක් හරි. වතුර වෝටර් ටිකක්, ලස්සන ෆුඩ් කලරින් පාට වර්ග කීපයක්, ස්ට්‍රෝ බටයක් සහ චිත්‍ර ඇඳින්න කඩදාසි. මුලින්ම පුංචි බේසමකට හරි වීදුරු බෝල් එකකට හරි සබන් වතුර දාලා පාට දාලා හොඳට මිශ්‍ර කරගන්න. දැන් අයියයි නංගියයි වගේ බටෙන් හෙමින් පෙන නංවන්න. පෙන ගොඩක් එනකම්ම පිඹින්න ඕනේ. හරි. දැන් මේ වර්ණවත් පෙන උඩින් කඩදාසියේ තියලා හෙමින් ඉවත් කරන්න. වාව්! බලන්නකෝ මේක මැජික් එකක් වගේ නේද? පුදුමයි. මේක හරිම විනෝදජනකයි. ඔයාලත් අයියයි නංගියයි වගේ ගෙදර අයත් එක්ක මේ වගේ ආර්ට් මැජික් එකක් කරලා බලන්න.